SLEC YouTube channel එකට ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අපි කතා කරමු hour meter එකක් පිළිබඳව. ඉතින් ඒ කියන්නේ පැය ගාන බලන්න පුළුවන් ඇනලොග් මීටර එකක්. ඉතින් ඔයාලා සමහර විට දැකලා ඇති මේවා ජෙනරේටර් රූම්ස් වල එහෙම නැත්නම් චිලර් රූම්ස් වල චිලර් එකේ කම්ප්‍රෙසර් එක වැඩ කරපු පැය ගාන බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ජෙනරේටර් එකක් ඔන් වෙලා ඕෆ් වෙන්න කොච්චර කාලයක් ගියාද කියලා අපි ඒකේ රීඩින්ග්ස් ගන්නවා. ඒ කියන්නේ ජෙනරේටර් රීඩින්ග්ස් ගන්නවා, චිලර් රීඩින්ග්ස් ගන්නවා. එතකොට මේ උපකරණ දෙක එහෙම නැත්නම් ජෙනරේටරේ හෝ චිලර් එක වැඩ කරපු පැය ගාන අපිට රීඩින්ග්ස් ගන්නකොට මේ hour meters වැදගත් වෙනවා. ඉතින් අපි බලමු මේකට සප්ලයි දෙන්නේ කොහොමද, මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ දෙකම ඇනලොග් hour meters දෙකක්. මේක මොඩල් දෙකකින් ඔයාලා බලා ගන්න පුළුවන්. මේ වලින් විලන් පොලේ මිලදී ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික ෂොප් වල. ඉතින් මේකේ සප්ලයි දෙන්නේ ලයිව් සහ නියුට්‍රල් සප්ලයි එකක් තමයි ලබා දෙන්නේ. උදාහරණයක් විදිහට කිව්වොත් අපි මේකට වායු සමීකරණ කම්ප්‍රෙසර් එකට දානවා කියලා. කියන්නේ මාසාන්තිමට අපිට බලා ගන්න ඕනේ කම්ප්‍රෙසර් එක කොච්චර පැය ගණනක් මේකේ දුවලා තියෙනවද කියලා. එතකොට කම්ප්‍රෙසර් එකේ ඔන් වෙන සප්ලයි එකටම මේක අපිට වයරින් කරගන්න පුළුවන්. ලයිව් සහ නියුට්‍රල් කියන වයර් දෙක මෙන්න මෙතන තමයි සම්බන්ධ කරන්නේ. ඉතින් මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් ඇනලොග් පැය ගාන පෙන්නන මේ විදිහේ රවුමක් තියෙනවා. මෙතන කහපාට ඉලක්කම් දෙක මගින් කියවෙන්නේ මේකේ මිනිත්තු ගාන. මිනිත්තු 60ක් ගියාට පස්සේ ඊට වම් අත පැත්තේ තියෙන සුදු පාට බිඳුවේ ඉලක්කම මේකේ අංක 1 බවට පත් වෙනවා. ඒකට සම්පූර්ණ පැයක් මේකට විදුලිය ලබා දුන්නාම මේක hour meter එක වැඩ කරනවා. ඒ කියන්නේ විදුලිය ලැබෙනකොට විතරයි මේක වැඩ කරන්නේ. ඉතින් ඒ කියන්නේ අපිට විදුලි උපකරණය ඔන් වෙනකොට ඔන් වෙලා තියෙන පැය ගන්න අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේක පැනල් වලට සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක වයරින් කරනකොට ඒ අදාළ විදුලි උපකරණයට සප්ලයි එක ලැබෙනකොට ඒ සප්ලයි එක මෙතෙන්ට අපිට ලබා දෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. වෙළඳ පොලේ මේවා මිලදී ගන්න පුළුවන් සාමාන්‍ය ඉලෙක්ට්‍රොනික ෂොප් වල. එහෙම නැත්නම් කොළඹින් ඔයාලා මිලදී ගන්න ඕන පළවෙනි හරස් වේදින් මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හරහා මිලදී ගන්නවා නම් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර එක හරහා ඔයාලට කැෂ් ඔන් ඩෙලිවරි ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා කියපු දේ පැහැදිලි වෙන්නේ නැති කියලා. hour meter එකක් කොහොමද වැඩ කරන්නේ, hour meter එකක් අපි පාවිච්චි කරන්න ඕන ඇයි කියලා අද වීඩියෝ එකෙන් අපි දැනගත්තා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න. තවත් මේ වගේ දේවල් දැනගන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඊළඟ වීඩියෝ එක හම්බෙනතුරු සියලුම දෙනාට සුබ දවසක්.